පුතේ අයිබෝවන් සියලු දෙනාටම සුබ දවසක්. ඔයා මේ වීඩියෝ එක බලන වෙලාව වෙනකොට 2026 පෙබරවාරි මාසේ පැවැත්වෙන O level exam එක ලියන ගමන් හෝ ලියලා අවසන් වෙලා හෝ ඉන්න දරුවෙක් දුවෙක් පුතෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔවුන්ගේ ආදරණීය දෙමව්පියෙක් වෙන්න පුළුවන්. මෙතෙන් සිට මේ වීඩියෝ එක අදාළ වෙන්නේ ඔයා මෙවර අපොස සාමාන්‍ය පෙළ, ඒ කියන්නේ පෙබරවාරි මාසේ පැවැත්වෙන සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දීලා අපොස උසස් පෙළ විභාගයට ජීව විද්‍යා අංශයෙන් මුහුණ දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාලට A level ලියන්න වෙන්නේ සාමාන්‍ය විදිහට 2028 A level biology කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් විශේෂයෙන් නාරම්මල කුරුණෑගල දිස්ත්‍රික්කයේ තියෙන නාරම්මල, දඹදෙණිය, ගිරිඋල්ල, අලව්ව, ඊළඟට පොල්ගහවෙල, කුලියාපිටිය, නක්කාවත්ත ඔන්න ඔය ප්‍රදේශවල ජීවත් වෙන දරුවෙක් නම් ඔයාට තමයි මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ. ඒ කියන්නේ මෙවර O level ලියලා අපොස උසස් පෙළ සඳහා ජීව විද්‍යාව මේ වෙනකොටත් තෝරගෙන හෝ තෝරගැනීමේ බලාපොරොත්තුවෙන් සිටින, ඒ වගේම නාරම්මල ප්‍රදේශයේ ආවට දරුවෙක් නම් ඔයාට තමයි මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ. හරි. මම මේ දැනුවත් කිරීමට එන්න කලින් මම කවුද කියන එක ඉතා සරලව කෙටියෙන් මම කියන්නම්. මගේ නම ඉසුරු හේරත්. මම නාරම්මල ප්‍රදේශයේ මගේ ගම් පළාත නාරම්මල මගරපාදයෙන් මම පාසල් අධ්‍යාපනය නිමා කරනවා. 2018 වර්ෂයේ තමයි A level විභාගයට මුහුණ දෙන්නේ. ජීව විද්‍යාවටත් ඒ සාමාර්ථයක් අරගෙන මම පේරාදෙණිය විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙනවා. මේ වෙනකොට අවුරුදු 5ක පාඨමාලාව අවසන් කරලා සීමා වාසික පුහුණුවට යන්න බලාගෙන ඉන්න කෙනෙක්. 2018 මගේ A level විභාගයෙන් පස්සේ මම උපකාරක පන්ති වලට පිවිසෙනවා. විශේෂයෙන් මගේ විශ්වවිද්‍යාලයේ තියෙන ප්‍රදේශය කියන්නේ මහනුවර සහ පේරාදෙණිය ආවටත්, ඒ වගේම මගේ ගම් පළාත නාරම්මලත් තනි සහ කණ්ඩායම් පද්ධති කියන group සහ individual classes නොසෑහෙන ප්‍රමාණයක් මේ වෙනකොට කරලා තියෙනවා. ඉතින් ඒ වගේම අවුරුදු 3ක වගේ කාලෙක ඉඳන් නාරම්මල නගරයේ තියෙන ප්‍රමාණයෙන් විශාල සහ පැරණිම අධ්‍යාපන ආයතනය නුවණ අධ්‍යාපන ආයතනයේ උසස් පෙළ ජීව විද්‍යා ගුරුවරයා විදිහට වැඩ කටයුතු කරමින් ඉන්නවා. right. ඉතින් එතනත් කාලයක් තිස්සේ group classes පැවැත්තුවා. ඉතින් අපි මේ පාර, ඒ කියන්නේ මේ O level ලියපු දුවල පුතාලටත් විශේෂ කණ්ඩායම් පන්තියක් ආරම්භ කරනවා නාරම්මල නුවණ අධ්‍යාපන ආයතනයේ. හරි. එතකොට මුලින්ම අපි උගන්වන්න පටන් ගන්නෙ නෑනේ සුපුරුදු විදිහට අපි ආරම්භක දේශනයක්, එහෙම නැත්නම් ආරම්භක සම්මන්ත්‍රණයක් පවත්වනවා. මේ සම්මන්ත්‍රණය පවත්වන්න හේතු ගොඩාක් තියෙනවා. මේ සම්මන්ත්‍රණයේදී මොනවද කරන්න කියන එක මම ඉතා කෙටියෙන් කියන්නම්. ඊට කලින් මේ සම්මන්ත්‍රණ තියෙන දවස් මම කියලා ඉන්නම්. 2028 අපොස උසස් පෙළ විභාගයේ සඳහා ජීව විද්‍යාව අංශයෙන් මුහුණ දෙන්න සූදානමින් ඉන්නවා නම්, ඒ කියන්නේ දැන් මේ දවස්වල O level ලියලා ජීව විද්‍යාව තෝරාගෙන හෝ තෝරා ගන්න බලාපොරොත්තු වෙන. ඒ කියන්නේ පෙන්ඩින් ඉන්න අය ඉන්නවනේ. අන්න ඒ අයට තමයි මේ ආරම්භක දවස තියෙන්නේ. හරි. එතකොට ආරම්භක දවස් වෙන්නේ මෙන්න මේ දවස් දෙක. පෙබරවාරි 28 O level ඉවර වෙලා දවස් කිහිපයක් තමයි. නමුත් අපි 28 වෙනිදාම වැඩේ පටන් ගන්නවා. එදා සවස් 1ට තමයි අපි ආරම්භක දේශනය පවත්වන්නේ. ඊළඟට තව කණ්ඩායමක් අපි පටන් ගන්නවා මාර්තු 5 බ්‍රහස්පතින්දා උදේ 8ට. ඒකත් මේ දෙකම නාරම්මල නුවණ අධ්‍යාපන ආයතනයේ. හරි. right. එදාට අපි මොකද කරන්න කියන එක මම බොහොම සරලව කියන්නම්. දැන් ජීව විද්‍යාව හදාරන්න තෝරගෙන ඉන්න සෙට් එකක් ඉන්නවා. ජීව විද්‍යාව හදාරන්නද ජීව විද්‍යාව තෝරගන්නද කියලා පෙන්ඩින් සෙට් එකකුත් ඉන්නවා. right. ඔයාලට ජීව විද්‍යාව තෝරගන්න කියලා අපි බල කරන්නේ නැහැ. හරි. ඒක අපි තෝරගන්න විදිහ තමන්ගේ හැකියාවන්, දක්ෂතාවයන්, ඒ වගේම අනාගතයේ රැකියාව වෙළඳපළවල්, ඊළඟට විශ්වවිද්‍යාලයේ තියෙන පාඨමාලාව කොහොමද ඔයාගේ රැකියාව අනාගතේ මේ සියල්ල අපි පැහැදිලි කරලා දෙනවා. ඊට පස්සේ ඔයා තෝරගන්න. ජීව විද්‍යාව නම් එහෙම නැත්නම් වෙනත් විෂය ධාරාවක්. ඉතින්
මම අනිත් විෂය ධාරාවන් ගැන කතා කරන්නේ නැහැ. නමුත් මගේ විෂය ජීව විද්‍යාව අංශයෙන් ඔයාලට ඒ දැනුවත් කිරීම කරන්න ඕනේ. හරි? ඉතින් අනිවාර්යෙන් සාමාන්‍ය පෙළින් පස්සේ උසස් පෙළ විෂයක් තෝරගන්නකොට අනිවාර්යෙන් විෂය ගැන ප්‍රවීණයෙක් එහෙම නැත්නම් විෂය ගැන උගන්වන ගුරුවරයෙක් ඒ වගේම විෂයෙන් ඉදිරියට යන්න පුළුවන් විශ්වවිද්‍යාල පාඨමාලා එයින් ලබා ගන්න පුළුවන් රැකියා මේ සියල්ල ගැන හොඳ දැනුමක් තියෙන කෙනෙක්ගෙන් ඒ සම්බන්ධව දැනුවත් වෙලා විෂයන් තෝරා ගන්න කියන එක ඕනෑම විෂය ධාරාවක් යටතේ A level හදාරන්න ඉන්න දුවල පුතාලට මම යෝජනා කරනවා. හරි? ඉතින් එදා දවසේ මේ ආරම්භක සම්මන්ත්‍රණ තියෙන දවසේ අපි කතා කරන්නේ විශේෂයෙන් අපි කොහොමද අපේ හැකියාවන් සහ මම කලින් කිව්වත් වගේ අනාගතයේ රැකියා අපේක්ෂාවන් මේ සියල්ල අනුව කොහොමද අපි විෂයක් තෝරගන්නේ කියන එක. හරි? ඊළඟට අපි ජීව විද්‍යාව එක්ක මොන මොන විෂයන්ද අපිට කරන්න පුළුවන්. ජීව විද්‍යාව A level වලට කරන්න O level කොයි වගේ ප්‍රතිඵලයක් තියෙන්න ඕනද? ඊළඟට ජීව විද්‍යාව කරලා ඔයාලගේ රැකියාව මොනවා වෙයිද? right? මම නිකන් කරුණක් කියන්න එක කරුණක්. දෙපුතේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් නිකුත් කරන ඇඩ්මිෂන් හෑන්ඩ්බුක් එකට අනුව A level විෂය ධාරාවන් අතුරින් වැඩිම විශ්වවිද්‍යාල පාඨමාලා ගණනාවක් තියෙන්නේ ජීව විද්‍යාව හදාරන දුවල පුතාලට. සතුටුයි නේද? අපි දන්නේ මේ වෙනකොට ජීව විද්‍යාව හදාරලා වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්, නර්ස් කෙනෙක් වෙන්න පුළුවන්, ගුරුවරයෙක් වෙන්න පුළුවන්, විද්‍යාඥයෙක් වෙන්න පුළුවන් වගේ ඉතා සුළු ප්‍රමාණයක් විතරක් වෙන්න පුළුවන්. හැබැයි ඔබට විතරක් ජීව විද්‍යාව හැදෑරීමෙන් හදාරන අයට විතරක් ඇතුළත් වෙන්න පුළුවන් පාඨමාලා 37ක් තියෙනවා. මම මේ මූලාශ්‍ර කරගන්නේ 2024 අවුරුද්ද සඳහා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවෙන් නිකුත් කරන ලද ඒ පොත. හරි? ඉතින් ඊට අමතරව තවත් යන්න පුළුවන් කෝසස් 20ක් විතර වගේ තියෙනවා. ඔක්කොම ටෝටල් එක සාමාන්‍යයෙන් බයෝ කරපු කෙනෙක්ට විශ්වවිද්‍යාල ගත වෙන්න පුළුවන් කෝසස් 60කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. හොඳ chance එකක්. ඉතින් මෙකී දේවල් අපි මෙකී සහ නොකී තව ගොඩක් දේවල් අපි ඔය ආරම්භක දවසේ කතා කරනවා. විශේෂයෙන් ආරම්භක දවසට අපි යෝජනා කරනවා අපි ඉල්ලා සිටිනවා දරුවන් එක්ක දෙමව්පියෝ එක් පාර්ශවයක් මව්පියා සම්බන්ධ වෙන්න. මොකද A level පළවෙනි ඡයයකින් තමන්ගේ හිතේ තියෙන ප්‍රතිඵලය දාගන්න නම් දරුවට වගේම දෙමාපියන්ටත් වගකීමක් තියෙනවා. ඉතින් ඒ ගැන අපි කතා කරනවා එදිනට. හරි? දැන් ඉතින් සාමාන්‍යයෙන් මේ කාලේ වෙනකොට දරුවෝ A level වලට O level අවසන් වෙච්ච සැනින් පන්ති යනවා. ඒක සාමාන්‍ය දෙයක්. හේතුව තමයි මේ තියෙන තරඟකාරීත්වය. A level කියලා කියන්නේ ලංකාවේ දරුවන් මුහුණ දෙන අතිශයම තරඟකාරී විභාගය. හරි? ඒ නිසා තරඟයක් නිර්මාණය වෙලා තියෙනවා. මේ තරඟයට මුහුණ දෙන්න නම් තරඟයට මුහුණ දෙන්න තරඟයෙන් ජයග්‍රහණය කරන්න නම් අපි ඉස්සර වෙන්න ඕනේ. ඉතින් දැන් දරුවෝ ඉස්සර දරුවෝ වගේ නෙමෙයි. ක්ලාස් එකක් ටියුෂන් එකක් තෝරගන්නකොට ගොඩාක් දේවල් බලනවා. දැන් ළමයි ටිකක් ස්මාර්ට්. කාලය අඩුවෙන් වැය වෙන වැඩි කාර්යක්ෂමතාවයක් තියෙන මහන්සිය අඩු දුර අඩු වියදම අඩු ක්ලාස් එකක් තමයි ගොඩක් වෙලාවට බලන්නේ. ගොඩාක් දරුවෝ පෙළඹෙනවා ඔය මුකුත් ප්‍රශ්න නැහැ. ගෙදර ඉඳන් ඔන්ලයින් ක්ලාස් එකකට සම්බන්ධ වෙනවා. හොඳ ප්‍රවණතාවයක්. ඒකේ වාසි තියෙනවා. ඉතින් ඒ නිසා මේ ඔයාලට දරුවනේ කියන්නේ මේ වීඩියෝ එක බලලා මාව ඔයාලගේ ජීව විද්‍යා ගුරුවරයා විදිහට තෝරගන්න එපා. මේ ආරම්භක දවස තියෙනවා එදාට එන්න අපි මේ ගැටලු සාකච්ඡා කරනවා. මේ ඔයාලට තියෙන ගැටලු හැම එකම සාකච්ඡා කරනවා. එදා ඔයාලගෙන් අහලා ඒ ගැටලු වලට විසඳුම් අපි ලබා දෙනවා අපිට පුළුවන් උපරිමයෙන්. හරි? ඒ නිසා මේ දවස් දෙක වෙන් කරලා තියාගන්න ජීව විද්‍යාව හදාරන්න මේකට තෝරගෙන ඉන්න. එහෙම නැත්නම් තෝරගන්න බලාපොරොත්තු වෙන පෙන්ඩින් ඉන්න දුවල පුතාලට මේ දවස් දෙක දාලා තියෙනවා. ඒ දවස් දෙක ආවොත් මේ සම්බන්ධව තියෙන ගැටලු සියල්ල निराකරණය කරගෙන පන්ති තෝරා ගැනීම ඉඳන් සියල්ල අපි පැහැදිලි කරලා දෙන්න සූදානම් වෙලා ඉන්නවා. ඉතින් දැන් දරුවෝ විශේෂයෙන් ෂයි දෙකක් තුනක් හරි දෙකක් තුනක් කරන්නේ නැහැ ඇත්තටම. දරුවෝ ෂයි සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි කරන අවස්ථා ඊට අඩුයි දැන්. ටික අඩු වෙලා අයියේ. දරුවෝ ටක් ගාලා ෆස්ට් ෂයි කරලා තමන්ගේ හිතේ තියෙන රිසල්ට් එක පටස් ගාලා දාලා ඊළඟ ස්ටෙප් එකට යනවා විශ්වවිද්‍යාලයට ගිහලා ටක් ගාලා ඩිග්‍රියක් කරන් ටක් ගාලා රැකියාවකට බිස්නස් එකකට යනවා. ඉතින් ඒක හොඳ ප්‍රවණතාවයක් නේද? මමත් යෝජනා කරන්නේ පුළුවන් නම් ෆස්ට් ෂයිම කැම්පස් යන්න පුළුවන් විදිහේ රිසල්ට් එකක් දාන්න. මම මගේ පන්ති ඇතුලේ උගන්වන්නේ දරුවන්ට ෆස්ට් ෂයිම පුළුවන් උපරිමයට යන්න. ඒක තමයි වෙන්න ඕනේ. ඉතින් අපි පන්තියේ කරන වැඩපිළිවෙළවල් ඒ සියල්ල එදාට සාකච්ඡා කරනවා. මම නිකන් උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම කියන්නම්. මම මගේ පන්ති මෙතෙක් කල සංවිධානය කරගෙන නැත්නම් ඕගනයිස් කරගෙන ආවේ ජීව විද්‍යාව ඉගෙන ගන්න දරුවෙක්ට ජීව විද්‍යාවේ තියෙන හරාත්මක තැන්
නිසි බරින් යුක්තව අපි උගන්වන්න ඕනේ. හරි. ඒ වගේම දරුවෙක්ට ජීව විද්‍යාව කෙරෙහි ආසාවක් ඇති වෙන විදිහට මම මගේ පන්ති ටික පවත්වාගෙන එනවා. ඔයාලට මේත් එක්ක ෆොටෝස් ටිකක් බලා ගන්න පුළුවන් අපි කොහොමද පන්ති වල වැඩ කරන්න කියලා උදාහරණයක් විදිහට අපි තියරි A to Z සාකච්ඡා කරනවා. මොකද ජීව විද්‍යාව කියලා කියන්නේ මහා විෂය ඛණ්ඩක්. අපි ඕකෙන් ලස්සනට කොටසක් පෙරලා අරගෙන අපි ඒක කතා කරනවා ටිකක් වැඩිපුරත් එක්ක. හරි. ඒ වගේම අපි ප්‍රැක්ටිකල්ස් වලට ප්‍රමුඛ තැන දෙනවා. සාමාන්‍යයෙන් ප්‍රායෝගික පරීක්ෂණ ප්‍රැක්ටිකල් කරන්න පහසුකම් තියෙන්නේ පාසල් විද්‍යාගාරවල. නමුත් අපි අපේ ගෲප් ක්ලාසස් කරේ මෙච්චර කල්. ඉතින් මේ ගෲප් ක්ලාසස් වල අපි ප්‍රැක්ටිකල්ස් කරනවා. එහෙම නැත්නම් ප්‍රැක්ටිකල් එකට අදාළ කරන ඒ උපකරණ හරි ගෙනල්ලා පන්තියේදී සජීවීව කතා කරනවා. ඒ වගේම අපි දැන් අපි හිතන්න හෘදය ගැන අපි ඉගෙන ගන්නවා කියලා. අපි හෘදයේ රූප සටහනක් ඇඳලා පින්තූරයක් ඇඳලා වීඩියෝ එකක් බලනවට වඩා එහා ගිහිල්ලා අපි ලයිව් ඒවා අතගාලා බලලා කපලා බලලා හරි ඉගෙන ගන්නවා. ආසයි. රයිට්. ඒ වගේම අපි හැම අවුරුද්දකම විෂය හා සමගාමී චාරිකාවක් යනවා. අපි කියන ෆීල්ඩ් විසිට් එකක්, ෆීල්ඩ් ට්‍රිප් එකක්. උදාහරණයක් විදිහට මේ වෙනකොට හැම අවුරුදු පතා මේක යනවා. එනකොට අපි ගිහින් තියෙනවා අපි සත්ත්ව රාජධානිය ගැන කතා කරනකොට සූ එක බලන්න යනවා. අපි ශාක ගැන කතා කරද්දි බොට්නි අපි කියන බොට්නිකල් ගාඩන්ස් බලන්න යනවා. පරිසර පද්ධති ගැන කතා කරනකොට සිංහරාජ්‍ය හෝඩන් තැන්න වගේ බලන්න යනවා. මේ ඔයාලට පේන්නේ එහෙම අපි ගියපු ලස්සන තැන්. ඉතින් අපි විශ්වවිද්‍යාල බලන්න යනවා. ඒක හොඳ අභිප්‍රේරණයක් වෙනවා දරුවන්ට. ඉතින් මේ මෙකි නොකි ලොකු වැඩ ප්‍රමාණයක් අපේ මේ තනි තියරි ක්ලාස් එක ඇතුලේ මම සංවිධානය කරගෙන යනවා. ඉතින් මගේ අරමුණ වෙලා තියෙන්නේ ජීව විද්‍යාව දන්න, ජීවීන්ට ආදරය කරන, පරිසරයට ආදරය කරන විශ්වවිද්‍යාල ජීවිතයකට පිවිසියත් එතන අතරමං නොවි, හිර නොවි ඉදිරියට විශ්වවිද්‍යාල අධ්‍යාපනය තුලත් ඉහළටම යන්න පුළුවන් දරුවෙක් නිර්මාණය කරන එක. ඒ වගේම පේපර්ස් මේක තරංකාර විභාගයක් තියරි කරලා විතරක් හරියන්නේ නැහැ. පේපර්ස් කරන්න ඕනේ. අපි පේපර්ස් හදලා තියෙන්නේ අලුත්ම ප්‍රශ්න ඒ වගේම ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවෙන් නිකුත් කරන පේපර්ස් වල ප්‍රශ්න මේ ඔක්කොම මික්ස් එකේ හොඳ ප්‍රශ්න ටිකක් අපි දාලා පේපර්ස් හදලා තියෙනවා. ඒ වගේම මේ පේපර්ස් වල එරර්ස් බලන්න, එහෙම නැත්නම් මේ පේපර්ස් වල වැඩ කටයුතු පේපර්ස් බලන්න, පේපර්ස් හදන්න මේ මට උදව් කරන අපේම ඉගෙනගත්තු දුවල පුතාලා විශ්වවිද්‍යාලගත අය ඉන්නවා. ඉතින් මේ සා ලොකු වැඩ ප්‍රමාණයක් සිද්ධ වෙනවා අපේ මේ නාරම්මල පොඩි ක්ලාස් එක ඇතුලේ. හරි. ඉතින් ආරාධනා කරනවා මේ ක්ලාස් එකට ඇවිල්ලා බලන්න. මේ ආරම්භක දවස් දෙක, ආරම්භක දින දෙක සම්පූර්ණයෙන් නොමිලේ තමයි මේ ආරම්භක දේශන පවත්වන්නේ. එදිනට ඔයාට ආරම්භක දේශනයට අදාළ කරන ටියුට් එකක් හම්බ වෙනවා. පළවෙනි පාඩමේ ටියුට් එකම ටියුට් එකත් හම්බ වෙනවා. දෙකම නොමිලේ ලබා ගන්න පුළුවන්. එහෙමනම් වැඩි විස්තර අවශ්‍ය නම් මේ වීඩියෝ එකත් එක්ක පහලින් නම්බර එකක් දාලා තියෙනවා 0702241249. ඔකට කෝල් එකක් හෝ WhatsApp ඔස්සේ මැසේජ් එකක් දැම්මොත් මාව සම්බන්ධ කරගන්න හැකියාව තියෙනවා ඩිරෙක්ට්ලි. හරි. එහෙමනම් ඔන්න මගේ දැනුවත් කිරීම අවසන්. එහෙමනම් මගේ අවසන් ප්‍රාර්ථනය මේ O level විභාගය කියලා කියන දරුවනේ ඔයාලගේ අපි කියනවා මේ qualification framework එකේ ආරම්භය. අපි O level ඊට පස්සේ A level diploma HND high national diploma bachelor degree master degree MPhil එකක් PhD එකක් දක්වා තව ගොඩාක් දුර යන්න තියෙනවා. හරි තෝරා ගැනීමක් අපි කරන්න ඕනේ. හරි තැනට එකතු වෙන්න ඕනේ. ඒත් එක්ක අපේ ගමන අපිට පහසු වෙනවා, ලේසි වෙනවා. ඉතින් 2028 වර්ෂයේදී ඔයාගේ හිතේ තියෙන ප්‍රතිඵලය ෆොෂ්ෂයිම ගන්න පුළුවන් වෙන්න හැකියාව ලැබෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මේ දවස් දෙකේ මේ දින දෙකේ ඔයාගේ යහළුවවත් එක්කගෙන අම්මා හරි තාත්තා හරිත් එක්කගෙන එන්න. ලොකු වෙලාවක් අපි ගන්නෙ නැහැ. පැය දෙකක් දෙකමාරක් ඇතුළත මේ දවස් දෙකේදීම ඔය ආරම්භක දේශනයේ වැඩ කටයුතු අවසන් කරනවා. ඊට පස්සේ අපි නිත්‍ය වශයෙන් තියරි ආරම්භ කරන දිනයක් විදිහට මාර්තු 7 සෙනසුරාදා සවස 1:30 කියන ටයිම් එක දීලා තියෙනවා. බැරි වෙලා හරි මේ ආරම්භක දේශන වලට එන්න නොහැකි වුණොත් අනිවාර්යෙන් අපි තියරි පටන් ගන්නවා මාර්තු 7 සෙනසුරාදා සවස 1:30ට නාරම්මල නුවණ අධ්‍යාපන ආයතනයේදී. එහෙනම් හැමෝටම ජය වේවා. ගිහින් එන්න. අයබෝවන්.